ඔව් මම බොහොම කාලයක් තිස්සේ අඳුරන මගේ යාළුවෙක්ව හම්බෙන්න යනවා. එයාලඟ හුඟක් පරණ කාර් තියෙනවා. හැබැයි හුඟක් කාර් තියෙන්නේ මේ එංගලන්තේ නිෂ්පාදනය කරපු Triumph කියන වර්ගය. ඉතින් මේ මට අද එයා ඒගොල්ලෝ ගෙදර එන්නයි කියලා කිව්වා. එයාගේ වාහන කීපයක් පෙන්වන්න. ඉතින් දැන් මේ එයා ගෙදරට යන පාර ළඟට තමයි මම මේ ඇවිල්ලා ඉන්නේ. මට දැනට පේන්නත් කාර් එකක් තියෙනවා එළිය නවත්තලා. අපි ගිහිල්ලා බලමු එයා ළඟ තියෙන වාහන මොනවද කියලා. එන්න මාත් එක්ක යන්න. අර ඉන්නේ එයා තමයි. මේ තියෙන්නේ 1964 හදපු Triumph Herald කාර් එක. Triumph Vitesse කාර් එකක් 1967 හදලා තියෙන්නේ මේක. මේකේ තියෙන්නේ 2 liter petrol engine එකක්. මේකේ engine එකේ සිලින්ඩර් 6ක් තියෙනවා. 6 cylinder තරමක් විශාල engine එකක් තියෙන්නේ. ඉතින් හොඳ තත්ත්වේ නඩත්තු කරගෙන ගිහිලා තියෙනවා මේකේ. හැම කෑල්ලක්ම හොඳ තත්ත්වෙන් තාමත් තියෙනවා. හැබැයි මේ ළඟදී තමයි මේකේ පේන්ට් කරලා තියෙන්නේ. අලුතෙන් පේන්ට් කරලා තියෙනවා. අපි බලමු මේක වටේ පොඩ්ඩක් ගිහිල්ලා. Sunvisor. Right. Put inside and put on the outside. Got something, yeah. And those on. Yeah. මේ කාර් එකේ තියෙන එක විශේෂත්වයක් තමයි මේකේ මේ බොනට් එක අරින්න දෙන්නෙක් ඕනේ මුගක් වෙලාවට. දැන් මම පෙන්නන්නම් ඒක අපි කළා. දැන් යෝපට බොනට්. මේ එන්ජින් එකේ තියෙන පරණ එන්ජින් එකක්. මේකේ තියෙන එක විශේෂත්වයක් තමයි මේකේ කාබුරේටර්ස් දෙකක් හයි කරලා තියෙනවා. මේකට අපි ඉස්සර කිව්ව වචන තමයි SU කාබුරේටර්ස් කියලා. ඒ වගේ ඒවත් දෙකක් මේකේ හයි කරලා තියෙනවා. සිලින්ඩර් 6ක් තියෙන එන්ජින් එකක්. මේකේ මේ බ්‍රේක් මාස්ටර් සිලින්ඩර් එක, ක්ලච් මාස්ටර් සිලින්ඩර් එක ඒවා අලුතෙන්ම හයි කරපු ඒවා.
ඔයගලන්ට පේනවා මේ ක්ලස්ටර් එක තියෙන ගේජස්. ඔයගලන්ට පේනවා මේ RPM එක එන්ජින් එකේ වේගය පෙන්වන මානය ගේජ් එක තාමත් වැඩ කරනවා. ඔන්න බලන්න මම එන්ජින් මේ වේගය වැඩි කරලා පෙන්නන්නම්. එච්චර අවුරුදු ගාණක් ගිහිල්ලා තාමත් ඒව වැඩ කරනවා. අපි පොඩ්ඩක් මේ කාර් එකේ රෝල බලන්නයි දැන් යන්නේ. කොහොමද යන්නේ කියලා බලන්න. අපේ යාළුවාගේ ගෙදර පොඩි වැඩපලක් වගේ හැම තැනම මේ ට්‍රයම්ප් කාර් වල කෑලි හැම තැනම තියෙනවා. කාරුත් තියෙනවා, කාර් වල කෑලිත් තියෙනවා. මම දැන් පෙන්නන්න එක්කන් යන්නම් පිටිපස්සට. එන්න යන්න මම. භාගයට වැඩ නිම කරලා තියෙන කාර් එකක් මේකේ. ඉස්සරහ හරිය පේන්ට් කරලා තියෙනවා. එයාගේ පොඩි වැඩපොළ තමයි මෙතන මේ තියෙන්නේ. මේ ඔක්කොම තියෙන්නේ මේ ගෙදර පිටිපස්සේ හදාගෙන. එන්නේ යන්න තව වැඩපොළක් තියෙන ඇතුලේ පෙන්නන්න. එයාගේ ඔක්කොම nuts and bolts collect කර එකතු කරගෙන තියෙනවා. මේ තියෙන තව එයා කරන මේ project කාර් එකක්. ට්‍රයම්ප් වලට ඕන අමතර කොටස් විශාල ප්‍රමාණයක් මෙන්න මෙතන ඇතුලේ හයි තියාගෙන ඉන්නවා එයා. මේ කාර් එක ට්‍රයම්ප් එකේ වැඩි ආපු නැති එකක් ස්පිට්ෆයර්. මේවා වැඩි නැහැ නව ශ්‍රී ලංකාවේ හොයාගන්න. හැබැයි මේකේ තියෙන්නේ ආසන දෙකයි, සීට් දෙකයි තියෙන්නේ මේ කාර් එකේ. දැන් 63 හදපු ට්‍රයම්ප් හෙරල්ඩ් කාර් එකක්. මේකත් ලස්සනට හදලා තියෙනවා. ඔයගොල්ලෝ වටේම ගිහලා බැලුවොත් මේක එළවල බැලුවොත් මේක හරිම සුන්දර තත්ත්වයේ තියෙන මෝටර එකක්. මම ඇතුළ පොඩ්ඩක් දෙන්න.
බලන්න ඇතුළේ. මේකේ ක්ලස්ටර් එක වෙනස් හැබැයි අරගේ වගේ මීටර්ස් දෙකක් නැහැ මේකේ. ඒකේ ගොඩක් දූවිල්ල බැඳලා තිබිලා මේ දැන් තමයි මේ හොදලා ගත්තේ. බලන්න ඉස්සරහා පෙන්නම කොච්චර ලස්සන දිනවද කියලා. දැන් මම මේ කාර් එකේ බොනට් එක ඇරලා පෙන්නන්න යන්නේ. මට ඕනේ සහයෝගීට කවුරු හරි. හරිද? ඉවරේ හදින්න. මේකේ තියෙන්නේ සිලින්ඩර් 4ක් තියෙන 4 සිලින්ඩර් එන්ජින් එකක්. සිලින්ඩර් 4යි තියෙන්නේ මේකේ. අපි අර කලින් බලපු එකේ සිලින්ඩර් 6ක් තිබුණා. මේ Triumph වාහන ගැන මට හොඳ මතකයක් තියෙනවා ලංකාවේ ඉඳලා. මම හිතන්නේ 1980 ගණන් වලදී මාදුක්කේ අපේ ගෙවල් වලට කිට්ටුව අපේ හිටපු ඥාතියෙක් ළඟ අරුක්වත්තේ මේ જાති කාර් එකක් තිබුණා Triumph කාර් එකක්. කියන්නේ 1980 ගණන් වල මේ මාමා අපේ ගෙදර ආවම මේ මම එයත් එක්ක කතා කරනකොට වඩා හුඟක් වෙලා කරන්නේ මේ කාර් එක වටේම කැරක් කැරක ඉන්න මොකද මේකේ පෙනුම හරි අමුතු නිසා. ඊටත් වඩා මට මේ අමුතු දෙයක් උනේ මේකේ මේ බොනට් එක අරින විදිය සම්පූර්ණ වෙනස් අනිත් මොටර් වලට වඩා. ඉතින් එදා ඉඳලා මගේ ලොකු ආසාවක් තිබුණා මේ Triumph කාර් එක ගැන. හැබැයි ලංකාවේ ඒක දකින්න තිබුණේ නැහැ. මම නවසීලන්තයට ආවට පස්සේ තමයි නැවතත් මේ Triumph දකින්න ලැබුණේ. ඒත් මේ Triumph කාර් නවසීලන්තේ එකතු කරන වැඩිම කාර් එකතුවක් තියෙන එක්කෙනාගේ ගෙදර තමයි අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ. ස්ටීව් කියලා මගේ පැරණි හිතවතෙක්. ස්ටීව් ළඟ මන් දන්න තරමින් වාහන මේ જાති වාහන 20කට වැඩි එකතු කරලා තියෙනවා. ඉතින් එයා තමයි මම දන්න තරමින් වැඩිම මේ Triumph වර්ගයේ වාහන වැඩිම එකතුවක් තියෙන කෙනා. ඉතින් අපි ඒත් එක්ක පොඩ්ඩක් දැන් කතා කරලා බලමු එයාට මොනවද කියන්න තියෙන්නේ මේ Triumph cars ගැන කියලා. So this is Steve Douglas, my very old good mate. Yep. How are you? All right, good indeed. Yeah. So I know you have heaps of these cars, Triumph cars for last I think, 20 Yeah. years. Yep. Wow. Yeah. I've been coming to you for a long time now. Yeah, that's true. When I moved here, I got my first one when I'm 16. 16. When I was Okay. 16, Yeah. and I'm 65 now. So I've So had a still- lot of them. Still doing the same Still thing. doing the same thing. Yeah. But I did have family, so I went to Holden, Yeah. things like that. But always come back to the Triumphs. Yeah. Triumphs got me enough money to buy my first house. So it was good. And then so I got the first house when I was 20. So When you were 20. 20-year-old. And Yeah. So as your knowledge, how many Triumph cars running in Auckland or in New Zealand? There's a lot. There's a lot. Mm. More than a couple of thousand, I'd say. And I have heard in a certain time of the period, New Zealand used to manufacture or rebuild or reassemble or assemble. They assembled them here. In Knockdown kits came from the UK and Oh, they okay. assembled them in Wellington. in Yeah. Wellington. Okay. Yeah. Lower Hutt. So can you identify these are assembled in New Zealand and these are from UK? You when can. Yeah, you can on the sedans, but not so much on the Heralds. Oh, okay. The Tessas were never assembled here. They all came in built up. Oh, okay. But the English have what they call a British Heritage site. Yeah. So if you give them the number, the original number, they can track the car right back to the day it was built. Oh, okay. Some of your cars got Yeah. breeded brake Yep. lines. So where did you get those things? Those come from the UK. From Yep. UK. Yep. Oh. Yep. There's another shed down there with another 9, Is it? 7 in there, or 8 or 9. Shall we walk down there? Yeah, we can All go right, down we there. go down there. We got 9 other cars. කාර් 9ක් තියෙනවා තව යාලි පිටිපස්සේ නවත්තලා යම් බලන්න. 7. ඒකත් බලලෙමු. There's 2 more in there. There's 2 in there.
containers full of mostly solution. බලමු. කාර් 7ක් තියෙනවා. So how many of them registered? 2, 3, 4. Is that one? This one is, yeah. This one's on hold at the moment. මේ කාර් වලට කියන්නේ Triumph Second to the fourth. 2500 කියලා. මේක හදලා තියෙන්නේ 1978 දී. මේ තියෙන්නේ මේ කාර් එකේම ඉස්සරහා තමයි අර පේන්න තියෙන්නේ. මේ දෙකම එක જાති කාර් දෙකක්. මේ කාර් එකට මේ ටෝ බාර් එකකුත් හයි කරලා තියෙන්නේ. Right. බලන්න කාර් එකේ ඇතුළේ තියෙන ලස්සන. Manual plus overdrive. Okay, yes. මෙම Triumph මෝටර රථය 1959 සිට 1971 දක්වා බ්‍රිතාන්‍යයේ නිෂ්පාදනය කර තිබෙනවා. නමුත් බ්‍රිතාන්‍යයට අමතරව ඉන්දියාව, ඕස්ට්‍රේලියාව, නවසීලන්තය, දකුණු අප්‍රිකාව, අයර්ලන්තය, මෝල්ටාව, පේරු රාජ්‍ය සහ ඉතාලිය යන රටවලත් මෙම කාල පරාසය තුලදී නිෂ්පාදනය කර තිබෙනවා. Triumph මෝටර රථයේ බඳෙහි හැඩය නිර්මාණය කර ඇත්තේ ඉතාලි ජාතිකයෙකු වන ජිओवानी මිකොලාටි විසිනුයි. ඔහු ලෝක ප්‍රසිද්ධ මෝටර රථ හැඩතල නිර්මාණකරුවෙක්. හොඳයි. අද මා ඉදිරිපත් කළ කෙටි වීඩියෝව දැන් සමාප්ත වෙනවා. නැරඹීමෙන් දායක වූ ඔබ සැමට ස්තුතියි. ඔබ සැමට සුබ දිනයක් ප්‍රාර්ථනා කරනවා.